මේ වීඩියෝෙන් කියලා දෙන්නන්නේ සාමාන්‍ය අපි කරනකොට ෆෝන් එකේ Google කරා සේව් වෙන තැනක් ගැන. සාමාන්‍යයෙන් කරන්නේ Google Chrome එකට ගිහිල්ලා මෙතන history delete කරනවානේ. හරි. මේ කලින් history delete කරලා තියෙන මෙතන history නෑ. නැත්තම් මෙතන clear browser history කියලා හරි මොකක් කර එකක් තියෙනවා මෙතන. එතනින් clear කරලා පස්සේ මෙතන මොකුත් නැහැ. හරි. මෙතන clear කරලා දැන් තියෙන්නේ. මෙතන clear කළත් මම පෙන්නන තැන clear වෙන්නේ නැහැ. එතනින් ගිහිල්ලා clear කරනකම්. පෙන්නනම් දැන් ෆෝන් එකේ setting එකට යන්න. setting එකේ තියෙනවා Google කියලා. Google හරි Google account කියලා හරි තියෙන්නේ. ෆෝන් එකට වෙනස් වෙන එක. යට රෝගේ අතර ඔස්සේ Google කියලා තියෙනවා. එතන ඊතලේ උඩ එකපාරක් ටච් කරලා හරි ටච් කරලා පස්සේ එනවා manage your Google account කියලා. අන්න එතන එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ එනවා data and privacy කියලා. එතනත් එකපාරක් ටච් කරන්න. හරි ටච් කරලා පස්සේ මේ විදිහට වෙනවා ඉන්ටර්ෆේස් එක. පිට පොඩ්ඩක් පල්ලෙහාට ගන්න. අත්තර පස්සේ තියෙනවා මෙතන my activity කියලා. අන්න එතන එකපාරක් ටච් කරන්න. තමනි කරලා දෙන activities සර්ච් කරලා තියෙනවද මේ Gmail එක තව කාට හරි ෆෝන් එක යූස් කරලා දීලා තියෙනවද YouTube එකකට ලොග් වෙලා තියෙනවද ඒ වගේ දේවල් ටිකක් මේකෙන් හොයාගත්තා හැකි. මම දැන් යූස් කරලා තියෙනවා Google එකට යූස් කරලා තියෙනවා Teams එකට ෆෝන් එකේ යූස් කරලා තියෙනවා ගැලරි එකට. හරි මේ තමයි අද දවසේ ඇතුළත කරලා තියෙන්නේ Gmail එක Google account එක කරා කරලා තියෙන දේවල් මේ ඊයේ දවසේ. හරි මේ විදිහට යටට ගත්තට පස්සේ මුල මාසෙම හරි අවුරුදු 2 3 4 තියෙනවා. හරිද? දැන් කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් එකක් හරි අදාළ නැත්තම් අයින් කරන්න එකක් අයින් කරන්න ඕන නම් මෙතන එකවරක් ඊත් මේ කතරේ එකවරක් ඔබන්න. හරි. එකවරක් ඔබගුවන් ඒක විතරයි ඩිලීට් වෙන්නේ. ඔයාලට මේ ඔක්කොම ටික එකවර ඩිලීට් කරන්න ඕන නම් යන්න ඕනේ මෙතන තියෙනවා මේ ඩිලීට් කියලා. ඩිලීට් කියන තැන තියෙන ඊතලයක්. ඊතලෙ උඩ එකවරක් ක්ලික් කළා පස්සේ එනවා අන්තිම පය ඇතුළතද ඇතුළතද අන්තිම දවස ඇතුළතද all time දුන්නොත් එම කියන අවුරුදු දෙයක් කරලා තියා හිස්ටරි එක සේව් වෙලා තිබ්බොත් ඒ දෙක ඇතුළත සියලු දේ ඩිලීට් වෙනවා. කස්ටමර් රේන්ජ් එක කියලා දෙන්නම්. මුලින්ම last පැය අන්තිම පැය ඇතුළත බලමු. හරි deleting 1 hour deleted. හරි අන්තිම පැය ඇතුළත කරලා තියෙන ඔක්කොම ඩිලීට් වෙනවා. ඊට පස්සේ බලමු අන්තිම දවස් ඇතුළත deleting now one day deleted. එක දවසක් ඇතුළත ඩිලීට් වෙනවා. ඊට පස්සේ all time දුන්නොත් එහෙම එතන all time ගිහිල්ලා දුන්නොත් එහෙම මුළු ඔක්කොම ටික ඩිලීට් වෙනවා. කියන්නේ Gmail එක යූස් කරලා තියෙන්නේ අවුරුදු 4ක් නම් අවුරුදු 4 ඇතුළත සියලු දේ ඩිලීට් වෙනවා. හරි. මෙතන next ගිහිල්ලා මෙතන list එක වැඩි වෙන්න පුළුවන්. මේ මං යූස් කරලා තියෙන්නේ මේ දෙක විතරයි දැනට. ඔයාලා list එක යට වැඩි වෙන්න පුළුවන්. ඒක අවුලක් නැහැ. next කළා. හරි. අහනවා ප්‍රීවියු කරලා බලන්න පුළුවන් මොනවද ඩිලීට් කරන්න ඕනේ කියලා. කොහොමද ඩිලීට් කරන්න දාන්නද කියලා අහනවා. අහලා තමයි ඩිලීට් කරන්න ඒගොල්ලෝ කියන්නේ. අපිට බලන්න පුළුවන් ප්‍රීවියු කරලා මොනවද ඒගොල්ලෝ ඩිලීට් කරන්න කියලා. මෙතන ඩිලීට් දුන්නොත් එහෙම මුළු ඔක්කොම ටික ඩිලීට් වෙනවා ඉතින්. හරි. ඊට පස්සේ යන්න තියෙන්නේ කස්ටමර් රේන්ජ් එක කියන්නේ මේ අපිට දාන්න පුළුවන් මෙතන ඩේට් එකක්. කවදද ඩිලීට් වෙන්න ඕනේ කියලා. අපි දාමු 11 වෙනි
10 ඉඳන් 20 වගේ දාලා ඕකේ කරන්න. කරලා මෙතන next කරලා මෙතන delete දුන්නොත් මේ අදා date range එක ඇතුලේ තියෙන ඔක්කොම කරලා තියෙන දේවල් ඔක්කොම delete වෙනවා. හරි. ඒක preview කරලා බලන්න පුළුවන් මේ විදිහට. හරි. ඊට පස්සේ මේ web and app activity කියලා තියෙන උඩ. අන්න එතන එකපාර ටච් කරන්න. කළාට පස්සේ ඔයාලට දැන් මේ විදිහට save වෙන්න ඕන නැත්තම් මේ විදිහට save වෙන්න ඕන නැත්තම් කරන්න තියෙන්නේ මේ option එක. web and app activity ගිහිල්ලා මෙතන turn off කියලා තියෙන turn off එක බන්න එකපාර. හරි. got it දුන්න ගමන් your activity has been deleted. හරි. එතන ඕන delete කරන්න auto මේ කියන්නේ ඒක දැම්ම ගමන් activity delete වෙලා යනවා. got it දුන්න ගමන් මම එතන දෙන්නේ නැහැ. ඊට පස්සේ location history කියන්නේ map එක use කරලා map එකෙන් search කරලා කොහෙද ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේ details තමයි මෙතන තියෙන්නේ. map එක use කරලා තියෙන ඒවා, location එක use කරලා තියෙන ඒවා තමයි මෙතන save වෙන්නේ. ඒකත් මම off කරලා තියෙන්නේ. on කරලා පෙන්නන්න පොඩ්ඩක් ඉන්න. ඔයාලගේ සාමාන්‍යයෙන් තියෙන මේ විදිහට. මේ විදිහට තමයි මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඊතලෙ එකපාර ටච් කරලා පස්සේ turn off කියලායි. නේද turn off කළා දාන්න. හරි එතනත් off කළා. ඊට පස්සේ YouTube එකේ කරලා තියෙන histories බලන්න පුළුවන්. එතනත් ඒක ඇතුළට ගිහිල්ලා අර විදියටමයි මම මේක මේ on කරන්නේ නැහැ. මේ හරි on කරලා ගිහින් පෙන්නන්නකෝ ඉස්සෙල්ලා. back කළා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ ස්ටෑන්ඩඩ්. මේ විදිහට තමයි තියෙන්නේ. එතන ඊතලෙ උඩ එකපාර ටච් කරලා එතන ඔෆ් කරගන්න පුළුවන්. හරි. එතන පුෂ් කරන් තියෙන්නේ. හරි. දැන් මේ තමන් කරනකොට මෙතන Google එකේ සේව් වෙන්නේ නැහැ. අන්න ඔක තමයි කියලා දෙන්න අවශ්‍ය වුනේ.